පොඩි කාලේ ඉඳන් මට ඕනුනේ ලෝකෙ වට යන්න. විවිධ ජීවිත ගත කරන අය මුණ ගැහෙන්න. අලුත් යාළුවෝ ඇති කරගන්න. වෙනස් සංස්කෘතීන් ගැන දැනගන්න. මිනිස්සුන්ට උදව් කරන්න. ඉතින් මම ජීවිතය අත්දකින්න ගමන ආරම්භ කරා. මගේ හැකියාවන් හඳුනාගෙන ඒව හරිම විදියට පාවිච්චි කරන්න මං වගේම හීන දකින අය එක්ක එකතු වෙන්න මට පුළුවන් වුණා. ජීවිතය දිනන්න පුළුවන් හොඳම විදිය ඒ දිනන ගමනට මම පෙරමුණ ගන්න එකයි.